අපි තවදුරටත් input කියන ෆන්ක්ෂන් එක ගැන ඉගෙන ගමු. input මම දැන් input කියලා ඔයාගේ නම ටයිප් කරන්න කියලා කියනවා. මෙහෙම ගත්තොත් input ඊට පස්සේ දැන් ඔයාට කියනවා නම් කියන්නේ user මම කියනවා නම් අනිවාර්යෙන් උඩු කොමා ඇතුලේ කියන්න ඕනේ. එතකොට තමයි ඒවා print වෙන්නේ. මොකද උඩු කොමා නැතුව දැන් අපි මේ වගේ වචනයක් ගත්තොත් true. දැන් අපි o කියලා වචනයක් ගත්තොත් මේ බලන්න o වලට වෙනම ෆන්ක්ෂන් තියෙනවා. දැන් අපි මේ උඩු කොමා නැතුව මෙතන o කියලා හරිය මොකකට අපේ ගහන සෙන්ටෙන්ස් එකේ ඒ වගේ වචනයක් තිබ්බොත් උඩු කොමා නැතුව තිබ්බොත් ඒව මෙයා Python ගන්නේ මේවා ඒ වල ෆන්ක්ෂන් විදියට. ඒ හේතුව නිසා ඔය උඩු කොමා ඇතුව තමයි print කරන්නේ print කරන්නේ. එහෙම variable හෝ function හෝ අවශ්‍ය නම් උඩු කොමා වලින් එළියේ අපි ඒව ලියනවා. අපි මේක input කරනවා. මම අහන ඔයාගෙන් what is your name? what is your name කියලා. ඊට පස්සේ ස්පේස් එකක් තියලා මම මේ විදිහට පහළට ගන්නවා. හරි. දැන් මෙතනින් මොකද වෙන්නේ? input එකක් ගන්නවා ඔයාගේ නම. මම මේ input එකටම නමක් දෙනවා variable එකක් name කියලා. එතකොට නම මෙතනින් input වෙන නම තමයි මෙයා name කියලා sense කරගන්නේ. ඊට පස්සේ අපි ඊළඟ line එකට ගිහින් මේ නම print කරන්න කියලා කියනවා hello කියන වචනේත් එක hello. දැන් මම මේකට chemy කියන එක add කරොත් එයා කියනවා hello chemy කියලා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. එතකොට දැන් වෙන්න ඕනේ මොකද්ද? print වෙන්න ඕනේ user පෙන්නන්න ඕනේ ඔයාගේ නම අපි ඔයාව පිළිගන්නවා කියලා කියන hello ඔයාගේ නම. අන්න ඒක පෙන්වන්න යන්නේ. එතකොට කරන්නේ print මේ විදිහට. ඊට පස්සේ අපි දානවා hello කියලා ඔයාගේ නම. එතකොට ඔයාගේ නම කියන්නේ variable එකනේ. දැන් අපි මෙතන variable එකක් විදිහට තමයි ඔයාගේ නම assign කරන්නේ. අපි ඒක මෙතනට ගන්න ඕන. ඒක ගන්න කොහොමද? මේ වගේ උඩු කොමා ඉස්සලා කිව්වා වගේ උඩු කොමා වලින් පිට තමයි අපි variable ගන්නෙ. උඩු කොමා ඇතුලේ ගත්තොත් එහෙම ඒක print කරගන්නවා සාමාන්‍යයෙන් අර sentence එකක් විදියට. උඩු කොමා එළියේ තමයි variable දාන්නේ. දාන්නෙත් කොහොමද? space එකක් තියලා මේ විදිහට plus mark එකත් එක තමයි අපි variable එක මේ විදිහට ලියන්නේ. මෙතන කලින් ඉගෙන ගත්තනේ අපි rule එක. සාමාන්‍ය එකම sentence එකේ තියෙන පුළුවන් එකම જાතිය ඒවා විතරයි. මෙතන name කියන එක වචනයක්. ඒ කියන්නේ string එකක්. මෙතන name කියන්නේ string එකක්, hello කියන්නේ string එකක්. ඒ නිසා අපිට අර මෙයාගේ තියෙන පළවෙනි rule එකෙන් ඒක ප්‍රශ්නයක් නැහැ මෙතනට. ඒ වුණාට හැම වෙලාවෙම බලන්න ඔයත් එකට ඉන්න අය string ද integer ද float ද කියලා. අපි දැන් මේක run කරමු. what is your name කියලා අහනවා. මම මේකට දෙනවා chemy කියලා. enter කරාම hello chemy කියලා තියෙනවා. ඒතර ඔයාලට පේනවා මේකේ අපි දෙන ඕන නමක් එයා hello කියලා ඒ නම ගන්නවා මෙතනට. ගොඩාක් සයිට් වල user friendly කරන්න මේ method එක පාවිච්චි කරනවා. මම හිතනවා ඔයාලා දැනටමත් මේ method එක තියෙන site වලට ගිහිල්ලා ඇති කියලා. අපි input එකෙන්ම කලින් calculation ගැන ඉගෙන ගත්තානේ. මේ symbol මෙතන වැඩ කරනවා. එකතු කිරීම තියෙනවා. අඩු කිරීම තියෙනවා. ඊට පස්සේ බෙදීම තියෙනවා. ගුණ කිරීම තියෙනවා. තව ලකුණක් තියෙනවා reminder මේක. බෙදීමේදී බෙදලා ඉතිරි අගේ කියලා ගන්න මේ reminder කියන ලකුණ. එතකොට මම මේක delete කරගන්නවා. හරි. මම දැන් ඔයාලට තව ප්‍රශ්නයක් කරනවා මේ විදිහට. අපි මෙහෙම හිතමු. කවුරු හරි කාගෙන් හරි එකතුවක් ගන්න. පළවෙනි අගයයි දෙවෙනි අගයයි input එකක් විදිහට ගන්නවා. ඊට පස්සේ කරන්නේ මොකද්ද? අපි එකතුව අරන් දෙනවා. ඒ වගේ ඔපරේෂන්
සිස්ටම් එකක් හදන්න යනවා අපි. මම මේක ඩිලීට් කරලා මුල ඉඳන් පටන් ගන්නවා. කොහොමද අපි ඒක කරන්නේ? ඉස්සලාම බලමු අපි එයාගෙන් පළවෙනි අගය ගන්න කොහොමද කියලා. පළවෙනි අගය ගන්න කොහොමද? ඉන්පුට් වලින්. prompt එකක් විදිහට ඉන්පුට් එකක් විදිහට මම එයාගේ අගය ගන්නවා. ඒකට මම යන මැසේජ් එකක් දෙන්න ඕනේ. ඔයාගේ පළවෙනි අගය ඇතුළත් කරන්න කියලා. ඒකට මම කරනවා first කියලා අපි දැන් short කියනවා. enter the first letter කියන එක මම first letter කියලා හිතන පාවිච්චි කරනවා. ඊට පස්සේ දැන් මෙයා first letter එකේ input කරනවා. අපිට ඒක එතනින් එහාට පාවිච්චි කරන්න නම් අපි මොකද කරන්න ඕනේ? මෙයාට නමක් දීලා තියන්න ඕනේ. ඒ කියන්නේ variable name එකක් දීලා තියන්න ඕනේ. මම මේකට දෙනවා first කියන variable name එක. මම කියන පිළිවෙලටම ඔයාලා හිතන්න ගන්න ඒ ගොඩාක් ලේසි මේ Python කියන language එක. ඊට පස්සේ කලින් එකේ දැන් ඔයාලා තේරෙනවනේ. දැන් second කියලා එකක් ගන්නවා. second කියලා ඊට පස්සේ input එක ගන්නවම second කියලා මේ විදිහට මම second එකේ input එක ගන්නවා. දැන් second එකේ input එක දීලා තියෙන්නේ second කියන variable name එක. ඒකට මේ දෙන්නගේ නම් දෙක හරි. පුළුවන් තරම් අපි assign කරපු නම හොයාගන්න පුළුවන් විදිහ නමක් දාන්න. මොකද දැන් අපි මෙතන first කියන එකට අපි මෙතන දැම්මොත් number කියලා මෙතන දැම්මොත් එන්න o කියලා ඒ ඕනම අකුරක් පාවිච්චි කරන්න පුළුවන් නේ. එහෙම වුණාම හොයාගන්න අමාරුයි ලොකු කෝඩ් එකක් රන් කරනකොට. දැන් මේ ඉතින් පුරුදු වෙන්න ඒකට ගැලපෙන ඒක කියලා අපිට මතක් වෙන variable name පාවිච්චි කරන්න. හරි. දැන් අපි මොකද කරන්න ඕනේ? දැන් ඉතන නම් දෙකකුත් දුන්නා. අපි දැන් මේක කැල් කරන්න ඕනේ. මේක කරන්නේ මම දැන් m කියලා variable එකක් ගන්නවා. දැන් එකතුව ගන්න හදන නිසා ඊට පස්සේ මම කරනවා first කියන variable එකයි second කියන variable එකයි එකතු කරනවා. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? මෙතන තියෙන්නේ variable name එකක්. මෙතන තියෙන්නේ integer එකක්. මෙතන තියෙන්නේ integer එකක්. අපි දැන් මේක run කරන්න කියමුකෝ. මම ඔයාලට පෙන්නන්න. හොඳද? print කියලා මම මේක run කරන්න කියනවා. හරි. මේක print කරන්නේ sum කියලා සමානයි. මොකද අපි variable එක plus කියලා දාලා අපි දානවා sum කියන variable එක මෙතනට assign කරනවා. හරි. අපි දැන් මේක run කරමු. හරි. මෙතන වල වෙන first කියලා තියෙනවා. first number එක 3 දෙනවා. second number එක 2 දෙනවා. sum එක එන්නේ ඔයාලට පේනවා මෙතන එන්නේ 32 කියලා. මොකක්ද ඒකට හේතුව වෙන්න පුළුවන්? 3යි 2යි එකතුවක් විදිහට විතරයි මෙතන තියෙන්නේ. මේ විදිහට ටයිප් කරලා අපි run කරලා බැලුවාම ඔයාලා දැක්කා first number එක 3යි second number එක 2යි කියලා මම ගන්නවා. එතකොට මොකද්ද උනේ? 32 කියලා තමයි print වෙන්නේ. මෙතන මොකද්ද වෙන්නේ? මෙතන අපි කරන්න කියලා තියෙන්නේ මේ දෙන්නව එකතු කරන්න. එකතු කරලා මෙතනින් පෙන්නන්න කියලා. එතකොට මොකද්ද උනේ? ඒ දෙන්නව එක ලං වෙලා ලියුණා. මොකද මේ sum කියන variable එක අරන් තියෙන මේ දෙන්නව string විදිහට කියන වචන දෙකක් එකතු කරලා ලියන්න කියන විදිහ තමයි මේ Python language එක sum කියන එක නම හඳුන්වගෙන තියෙන්නේ. ඒකට අපි language එකට කියන්න ඕනේ මෙයා string එකක් නෙමෙයි මෙයා අපිට ඕනේ integer එකක් විදිහට කියලා. මම මෙතන int කියලා ගන්නවා. integer එකක් විදිහට first කියන එක මේ විදිහට වරහන් කරනවා. මෙතන මේක මෙහෙම වරහන් කරනවා මම int කියලා type කරලා මේ විදිහට int කියලා type කරලා මේ වගේ second කියන එකත් integer එකක් කියලා මම system එකට කියනවා. ඊට පස්සේ අපි දැන් run කරලා බලමු මොකද වෙන්නේ කියලා. run කරනවා. first එකට දානවා මම 2. second එකට දානවා 3. error එකක් එනවා. මොකක්ද කියලා බලමු. fourth line model එකේ sum සමානයි plus sum
ඔව්. cannot convert string not or string. දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මෙතන අපේ first rule එක මෙතන බලපානවා. මෙතන තියෙන string එකක්, මෙතන තියෙන integer එකක් support කරන්නේ නැහැ අපේ system එක. ඒතර මම මෙයාව කරනවා string එකක් කියලා system එකට කියනවා. ඒ ගන්න integer එකක් මෙතනට කියනවා string එකක් කියලා. මේ විදිහට. ඊට පස්සේ මම මේක run කරනවා. first letter එක විදිහට ගන්නවා 3, second letter එක විදිහට 2. දැන් ඔයාලට පේනවා sum එක 5යි කියලා ඇවිල්ලා තියෙනවා. මෙතනදී අපි දැන් කරුණු 3ක් ඉගෙන ගත්තා. පළවෙනි එක input එක assign කලින් හරි user එකෙන් ගන්න ඕන නම් input එක. ඊට පස්සේ ඒකට අපි නමක් දෙන්න ඕනේ. ඒක අපි පාවිච්චි කරනවා නම් ඉස්සරහට. second එකත් ඒ වගේම තමයි. තුන්වෙනි එක sum කියලා. දැන් අපි මොකද තව වචනයක් අරගෙන කලින් දේවල් පාවිච්චි කරනවා නම් ඒ කලින් දේවල් පාවිච්චි කරන්නේ මොනවා වගේද එතනද? දැන් මම ෆස්ට් කියන එකේ නම්බර් එක පාවිච්චි කරන මෙතන ඉන්ටිජර් එකක් විදිහට. ඊට පස්සේ ඒක එකතු කරන්න ඕන නිසා ඉන්ටිජර් එකක් විදිහට ගන්නවා. ඊට පස්සේ කරන්නේ print කරන්න යනකොට sum කියන්නේ string එකක්. string එක එකට print වෙන්න ඕන නම් මෙයත් string එකක් වෙන්න ඕන sum කියන එක. මෙතනින් එන උත්තරේ string එකක් විදිහට අපි මෙතනට assign කරනවා. string කියන variable එක පාවිච්චි කරලා මෙතනට assign කරනවා. එතකොට ඔයාලට පේනවා මේ අපි ලියපු code එක run වුණාම අපිට අවශ්‍ය ප්‍රතිඵලය එනවා කියලා. දැන් මට හිතෙනවා ඔයාලට මේ ගැන ලොකු අවබෝධයක් තියෙනවා ඇති මේ first rule එක ගැන. කියන්නේ එකට ඉන්න අය ඒ જાතියෙම සිටිය යුතුයි කියන rule එක ගැන මම හිතනවා ඔයාලට ලොකු අවබෝධයක් තියෙනවා කියලා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.